හෙලෝ කොහොමද ඔයාලට? ඔන්න අදත් මම අලුත් වීඩියෝ එකක් ඔයාලට අරගෙන ආවා. ඉතින් මම දැන් ටික දවසකට කලින් YouTube එකේ පෝස්ට් එකක් දැම්මා නැව් ගැන ඔයාලට තියෙන ප්‍රශ්න මොනවාද කියලා අහලා. ඉතින් ඒකට ගොඩක් අය කමෙන්ට් කරලා තිබ්බා, ප්‍රශ්න ගොඩක් අහලා තිබ්බා. ඉතින් සහ මම ඒක Facebook එකේ ෂෙයා කරා. ඒකෙත් ප්‍රශ්න වගේක් කට්ටිය අහලා තිබ්බා. ඉතින් ඒ දෙකෙන්ම අරගෙන මම ප්‍රශ්න ටිකක් තෝරගත්තා. ඉතින් ඒ ප්‍රශ්න ටිකට ඔයාලට උත්තර දෙන්න කියලා වීඩියෝ එකකින්ම ඉතින් දැන් මම එකින් එක ප්‍රශ්න අරගෙන ඔයාලට ඒ ගැන කතා කරන්න. පළවෙනි ප්‍රශ්නේ තියෙන්නේ ඩෙක් කැඩෙට් කෝස් එක කරොත් කැම්පස් එකෙන් නැවක් හොයලා දෙනවද කියලා. ඉතින් නැව් හොයලා දෙනවා. කැම්පස් එකෙන් හොයලා දෙනවා. ඒ වුණාට ඒක ගොඩක් කල් යන වැඩක්. ඉතින් ඒකට ගොඩක් වේටින් ලිස්ට් එකේ ඉන්න ඕනේ සහ ගොඩක් කාලයක් යනවා. ඒ නිසා අපිට පුළුවන් CV දාලා අපිටම නැව් කම්පැනිස් වලට ජොයින් වෙන්න. ඉතින් එහෙම කරන්නත් පුළුවන්. නැත්නම් කම්පැනි ස්කූල් එකනොත් අපිට නැවක් හොයාගන්න උදව් කරනවා. ඊළඟට අහලා තියෙනවා කොහොමද නැවකට ජොයින් වෙන්නේ කියලා. ඉතින් මම නැවකට ජොයින් වෙන විදිය ඩෙක් කැඩෙට් කෙනෙක් විදියට ජොයින් වෙන්නේ කොහොමද, රේටින් කෙනෙක් විදියට ජොයින් වෙන්නේ කොහොමද කියලාත් වෙනම වීඩියෝ එකක් කරන්නම්. ඉතින් මේ ප්‍රශ්නෙට උත්තරේ දෙනවා නම් නැවකට ජොයින් වෙනවා නම් ඔයාලා A level හරි O level හරි කරලා ඒ රිසල්ට් වලින් ඔයාලට මරිටයිම් ස්කූල් එකට යන්න පුළුවන්. මරිටයිම් කැම්පස් එකට ගිහිල්ලා ඒකෙන් ඒ කෝස් එක ෆලෝ කරලා ඊට පස්සේ ඔයාලට ලංකාවේ shipping ministry එකෙන් CDC කියලා එකක් තියෙනවා. ඉතින් ඒවට short courses අර කරලා ඒ shipping ministry එකෙන් CDC එක අරගෙන ඒ CDC එක තමයි මුලින්ම නැවකට යන කෙනෙක්ට තියෙන්න ඕනේ සහතිකය වගේ. ඉතින් ඒක අරගෙන ඔයාලට පුළුවන් නැවකට ජොයින් වෙන්න. ඉතින් නැවකට ජොයින් වෙන්න ඔයාලා ඉන්ටර්වයුව ගිහිල්ලා මොන කම්පැනිස් වල ඉන්ටර්වයුව ගිහිල්ලා ඒ විදියට නැවකට ජොයින් වෙන්න. ඉතින් ওই විදියට තමයි මම මේ කෙටියෙන් කියන්නේ නැවකට ජොයින් වෙන්න ඕන විදිය. ඉතින් මුලින්ම කැම්පස් එකක් තෝරගන්න ඕනේ, ඩෙක් හරි එන්ජින් හරි මේ කෝස් එකක් කරන්න. ඉතින් ඒක තමයි නැවකට ජොයින් වෙන්න තියෙන විදිය. ඊට පස්සේ තියෙනවා NDT ගියපු කෙනෙක්ට නැව් හොයලා දෙනවද කියලා. NDT ගිය අයට නැව් හොයලා දෙනවා. ගොඩක් අඩුයි. ඉතින් ලංකාවේ නැව් දෙකක් තියෙනවා. ඒ නැව් දෙකට කැඩෙට්ලා ට්‍රේනින් කරන නැව් දෙකක් ඔයගොල්ලෝ දන්නවත් ඇති. ඒ නැව් දෙකට දානවා කැඩෙට්ස්ලව. ඉතින් සාමාන්‍ය කැඩෙට් සැලරි එකත් ඒක ගොඩක් අඩුයි. ඉතින් ඒවට දානවා NDT කැඩෙට්ස් ලව. නැත්තම් ඔයාලට පුළුවන් අර වගේ පර්සනල් CV දාලා කම්පැනිස් වලින් නැව් වලට ජොයින් වෙන්න. ඊළඟට අහලා තියෙන ප්‍රශ්නයක් ජොබ් එකක් හොයාගන්න ලේසි ඩෙක් සයිඩ් එකෙන්ද එන්ජින් සයිඩ් එකෙන්ද කියලා. ඉතින් ඩෙක් සයිඩ් එකෙන් වුණත් එන්ජින් සයිඩ් එකෙන් වුණත් නැවක් හොයාගන්න එක ලේසි නෑ. ඉතින් කෝස් එකක් කරලා පළවෙනියටම නැවකට ජොයින් වෙන කෙනෙක්ට ගොඩක් වේකන්සිස් අඩුයි. ඉතින් ඒ නිසා ඩෙක් සයිඩ්ද එන්ජින් සයිඩ්ද කියලා නෑ. ගොඩක් අමාරුයි නැවක් හොයාගන්න එක. ඒකට ගොඩක් මහන්සි වෙන්න. ඊළඟට අහලා තියෙනවා මරයින් එකේ නැවිගේෂන් කෝස් එකක් කරන්න සම්පූර්ණ කීයක් යනවද කියලා. ඉතින් අපි කරන කාලෙත් නැවිගේෂන් කෝස් එක ෆේසස් 5කින් තියෙන්නේ. ඉතින් ඒ වුණාට දැන් ගිය අවුරුද්දේ වගේ මේ අවුරුද්දේ මුල රෙගියුලේෂන් එකක් ආවා. ෆේසස් 3කින් ඉවර කරන්න පුළුවන් නැවිගේෂන් කෝස් එක. ඉතින් මාස 12ක C එක්ස්පීරියන්ස් එකක් ඕනේ නැවිගේෂන් කැඩෙට් කෙනෙක්ට. ඉතින් ඒ නිසා දැන් ෆීස් එක කෝස් ෆී එක ගත්තොත් ෆේස් 1 එකට $6500ක් වගේ යනවා. සහ ඊට පස්සේ නැවට ජොයින් වෙන්න ඕනේ. ඊට පස්සේ ඊළඟ ෆේස් එකට තව $6500ක් 7000ක් වගේ අතර ගාණක් යන්නේ. ඉතින් මේ ඩොලර් එක ඒ දවසට අදාළ රේට් එකකට තමයි කන්වර්ට් වෙන්නේ. ඉතින් මේ දවස්වල යන්නේ 310කින් තමයි ඒක කන්වර්ට් වෙන්නේ. ඉතින් එතකොට ඔයාලට හදාගන්න පුළුවන් ගාණ සම්පූර්ණ කෝස් එකට යන ෆී එක. ඊට පස්සේ අහලා තියෙනවා නිවාඩු කොහොමද කියලා. ඉතින් නැවකට රේටින් කෙනෙක් වගේ ගියොත් උපරිම දැන් නැවක සේල් කරන්න පුළුවන් මාස 9ක් වගේ කාලයක්. සහ ජූනියර් ඔෆිසර් කෙනෙක්ට මාස 6ක් මාස 5ක් වගේ අතර ඒවා හැමදේම ඩිපෙන්ඩ් වෙනවා. ඉතින් ඒ නැවේ ඉන්න කාලයට අනුව ඔයාලට
ඊළඟට ෂිප් එකට ජොයින් වෙනකම් මාසයක් නිවාඩු වෙන්න පුළුවන් මාස දෙකක් එහෙම කම්පැනි එකෙන් ඊළඟ නැව දෙනකම් නිවාඩු තියෙනවා සහ ඔයාලට ඒකට ජොයින් වෙන්න කැමති නැත්නම් තව නිවාඩු ඕන නම් ඉස්සරහට තව නිවාඩු ගන්න පුළුවන්. ටැංක ෂිප් එකකට යන කෙනෙක්ට අනිත් නැව් වලට යනවට වැඩිය තියෙන්න ඕනේ සුදුසුකම් මොනවද සහ මොන හරි ඩිසිප්ලින්ස් තියෙනවද කියලා. නෝමල් ෂිප් එක ජොයින් වෙන කෝස් එකක් කරාට පස්සේ ඊට පස්සේ යාලට වෙනම තියෙනවා ටැංක කෝස් එකක් කරන්න ඕනේ. ඉතින් ඒ ටැංක කෝස් එක කරලා තමයි අනිවාර්යයෙන්ම මේ ටැංක එකකට ජොයින් වෙනවා නම් ජොයින් වෙන්න පුළුවන්. ඉතින් ඩිසිප්ලින්ස් කියන්නේ ඊට අමතරව ඒගොල්ලොන්ගේ වෙනම කම්පැනි එකකින් හරි යාගේ සීනියරිටි එක අනුව රික්වයර්මන්ට්ස් වලින් තියෙන්න ඕනේ මේ ක්වොලිෆිකේෂන්ස් තියෙන්න පුළුවන්. ඩිසිප්ලින් කියලා අහලා තියෙනවා. ඉතින් ඩිසිප්ලින් ගත්තොත් අනික් නැව් වලට වැඩිය ටැංක් එක කෙමිකල් ටැංක් එක ගොඩක් රිස්ක් එක වැඩි. ඉතින් එතකොට අර ෂිප් එකෙන් තියෙන කම්පැනි එකෙන් තියෙන ගයිඩ්ලයින්ස් වලට ප්‍රොසීඩියර්ස් වලට අනුව හිටියොත් ඉතින් කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒවා තමයි ඉතින් ඩිසිප්ලින්ස් විදියට නම් ගන්න වෙන්නේ. ඊට පස්සේ ආයෙත් තියෙන ප්‍රශ්නයක් ඩෙක් කැඩෙට් කෝස් එක ෆේස් 2 4 එහෙම සිනෙක් එකෙන් ට්‍රේනින් වලට ෂිප් හොයලා දෙනවද කියලා. ඉතින් දැන් ඇත්තටම මම ඉස්සෙල්ලත් කිව්වා වගේ ෆේස් 1 2 3 4 5 කියලා නෑ. ෆේස් 3කින් නැවිගේෂන් කෝස් එක ඉවර කරන්න පුළුවන්. ඉතින් කියන්න තියෙන්නේ මේ නැව් හොයලා දෙනවා. ඒ වුණාට ගොඩක් අඩුයි මේ වේකන්සිස් අඩු නිසා ගොඩක් පරක්කුයි. ඒක ඩිලේ එකක් තියෙනවා ලොකු. ඉතින් ඒ නිසා ඔයාලට තනියෙන් ඇප්ලයි කරලා හරි ඒ විදිහකට තමයි ජොයින් වෙන්න පුළුවන් නැවකට. ඊට පස්සේ අහලා තියෙනවා නැවේදී පඩිය මාසෙකට සැරයක් අතට දෙනවද නැත්නම් නැවෙන් බහිද්දි ඔක්කොම සල්ලි දෙනවද කියලා. ඉතින් මෙහෙමයි නැවකද මම කලින් වීඩියෝ එකේ කරා ඔයාලා බැලුවේ නැත්නම් බලන්න නැවේ එක රෑන්ක්ස් වලට හම්බෙන සැලරිස් මොනවද. මං ඒ වීඩියෝ එකේ කිව්වේ ඔක්කොම සැලරිස් මන්ත්ලි සැලරිස්. ඉතින් සැලරි එක මාසෙන් මාසෙට ඔයාලගේ account එකට දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට cash advance කියලා දෙයක් තියෙනවා. ඉතින් ඒ ඩොලර්ස් වලින් අතට සල්ලි ගන්න පුළුවන් යම් කිසි ප්‍රමාණයක්. ඒක කම්පැනි එකේ රෙගියුලේෂන් එකක් අනුව තමයි ඒක තීරණය වෙන්නේ. ඩොලර් 200ක්ද 300ක්ද එහෙම කියලා ඒක කතා කරගෙන ගන්න පුළුවන් cash advance එකක් විදියට. සහ ඔයාලට ඉතුරු වෙන සැලරි එකේ දැන් cash advance අරගෙන ඔයාලට account එකට දාන්න ඕන ටිකක් දාලා ඊට පස්සේ monthly ඉතුරු වෙන ගාණ ඉතුරු වෙනොත් ගාණක් ඒ ගාණ හැම මාසෙම එකතු වෙලා අන්තිම සැලරි එකෙන් ගන්නත් අන්තිමට නැවෙන් බහිද්දි ඒක සැලරි එකක් විදියට ඒක අන්තිමට නැවෙන් බහිද්දි ඒක මේ account එකට දාන්නත් පුළුවන්. ඉතින් ඒ විදිහට තමයි නැවේ සැලරිස් හම්බෙන්නේ. ඊට පස්සේ අහලා තියෙනවා කැඩෙට් කෙනෙක් විදියට මාස 18ක් කන්ටිනියස් වර්ක් කරන්න ඕනද නැත්නම් මාස 9ට විදිහට පාර්ට්ස් දෙකක් විදියට යන්න පුළුවන්. ඉතින් මම ඉස්සෙල්ලත් කිව්වා වගේම මම ඒ ගැන ඔයාලට සම්පූර්ණ පැහැදිලි වීඩියෝ එකක් කරන්නම්. දැන් ගොඩක් අය තාම හිතාගෙන ඉන්නේ ලංකාවේ මාස 18ක කැඩෙට් කෙනෙක්ට මාස 18ක මේ C එක්ස්පීරියන්ස් එකක් තියෙන්න ඕන කියලා. දැන් එහෙම නෑ. මාස 12ක එක්ස්පීරියන්ස් මේ C එක්ස්පීරියන්ස් එකකින් ක්ලාස් 3 එක්සෑම් එක කරන්න පුළුවන්. ඉතින් ඒ මේකේ අහලා තියෙන්නේ මාස 18ට කන්ටිනියස් 9 කරන්න පුළුවන්ද කියලා. අපි කරන කාලේ මාස 18ට මාස 9 කරන්න පුළුවන්. මොකද එක දිගට මාස 9ක් මාස 18ක් නැවක සේල් කරන්න බෑ. ඉතින් ඒ නිසා ඒකට උත්තරේ ඒක තමයි මේ දැන් මාස 12කින් ක්ලාස් 3 එක්සෑම් එක කරන්න පුළුවන්. ඊට පස්සේ හොඳ ප්‍රශ්නයක් අහලා තියෙනවා නැවකට මුලින්ම රේටින් කෙනෙක් විදියට යද්දි අප මුදලක් බඳින්න වෙනවද? ඒ ගැන අනිවාර්යෙන් කියන්න. ඉතින් ඒක ගොඩක් හොඳ ප්‍රශ්නයක්. ඔව් රේටින් කෙනෙක් විදියට නැවකට ජොයින් වෙනවා නම් ඒ කම්පැනි එකේ තියෙනවා රෙගියුලේෂන් එකක්. අපි අප මුදලක් ගෙවන්න ඕන. සමහර කම්පැනිස් වල කම්පැනි එකට අපි
ගාණක් දෙන්න ඕන. ඒ කියන්නේ අප මුදලක් විදියට තියන්න ඕනේ. ඒක අපිට ආපහු ගන්නත් පුළුවන්. සමහර ඒවා ගන්න පුළුවන්ද නැද්ද කියන එක හරියට දන්නේ නැහැ. සමහර කම්පැනිස් වල ඒක අපිට බොන්ඩ් එකක් විදියට මොකක් හරි බැංක් එකකට තියන්න පුළුවන්. ඉතින් බොන්ඩ් එකක් විදියට බැංක් එක තිබ්බොත් ඒකෙන් අපිට ඒක ෆික්ස් ඩිපොසිට් එකක් විදියට තමයි මේ වැටෙන්නේ. ඉතින් ලක්ෂ දෙකක් තියන්න ඕන නම් ඒ ලක්ෂ දෙක අපිට ෆික්ස් ඩිපොසිට් එකක් විදියට බැංක් එකේ තියන්න පුළුවන්. ඊට පස්සේ අපි නැවෙන් බැස්සට පස්සේ ඒක ගන්න පුළුවන්. එතකොට ඉතින් ඒකත් එක්ක අපිට ඉන්ට්‍රස්ට් එකත් අපිට හම්බ වෙනවා. ඉතින් ඒ විදිහටත් තියෙනවා බොන්ඩ් එක තියන්න. අනික අර විදිහටත් කම්පැනි එකටත් සල්ලි ගන්න තැන් තියෙනවා මම දන්න විදිහ. ඉතින් මම හිතනවා ඒකටත් උත්තරය ඔයාලට හම්බුණා කියලා. ඊට පස්සේ අහලා තියෙනවා නැව් නෑ කියන ප්‍රශ්නේ කැඩෙට් කට්ටියටත් තියෙනවද? ඔව් කැඩෙට් කට්ටියටත් තියෙනවා. ඉතින් නැව් හොයාගන්නවා කියන එක ලේසි නෑ. ඉතින් නැව් ගැන නැව් වලට එන්න බලාපොරොත්තු ඉන්නවා නම් නැව් ගැන කෝස් එකක් කරන්න ඉන්නවා නම් ඒ හැම දෙයකටම මූණ දෙන්න වෙනවා. නැව් හොයාගන්න එක ලේසි නෑ. ගොඩක් අමාරුයි. ගොඩක් කාලයක් ඉන්න ඕනේ නැවකට ජොයින් වෙන්න සහ වේටින් පීරියඩ් එකක් ඉන්න ඕනේ. ඉතින් ඒ හැමදේම තියෙනවා නැවකට ජොයින් වෙනවා. ඊට පස්සේ අහලා තියෙනවා රේටිං ඉන්න කෙනෙක් ටැටු එකක් ගැහුවොත් ඒ කෙනා කවදා හරි ප්‍රොමෝෂන් එකක් යද්දි ඒක ප්‍රශ්නයක් වෙනවාද? ඔෆිසර් කෙනෙක් ඒ කියන්නේ රේටිං කෙනෙක් ඉඳලා රේටිං වෙලා ඉඳලා යා ඔෆිසර් කෙනෙක් වෙද්දි ටැටු එකක් ගහලා තියෙනවා නම් ප්‍රශ්නයක් වෙනවා නෑ. කිසිම ප්‍රශ්නයක් නෑ. ඔෆිසර්ස්ලා ඕන තරම් ඉන්නවා. කැප්ටන්ලා ඔෆිසර්ස්ලා නැව්වල යන අයට ටැටූස් ප්‍රශ්නයක් නෑ. ඊට පස්සේ අහලා තියෙනවා ඩෙක් හරි එන්ජින් එක හරි ගැන කෙලින්ම කියන්න බැරි නම් කියලා කෙලින්ම උත්තරයක් දෙන්න බෑ කියලා දන්නවා. පුළුවන් නම් රෆ්ලි උත්තරයක් දෙන්න. එහෙමත් නැත්නම් දෙකේ වාසි අවාසි ටිකක් අයිඩියා එකක් ගන්න පැහැදිලි කරන්න. ඉතින් ඩෙක්ද එන්ජින් ඩෙක් එකද එන්ජින්ද කියන එක තව කෙනෙක්ට කියන්න බෑ. මට කියන්න බෑ ඔයාට ඩෙක් කරන්න ඔයාට එන්ජින් සයිඩ් එකට ජොයින් වෙන්න කියලා. ඒක තමන්ගේ කැමැත්ත මත සහ තමන්ගේ හැකියාව මත තමයි තීරණය වෙන්නේ. ඔයා ඩෙක් එකට ජොයින් වෙනවද එන්ජින් එකට ජොයින් වෙනවද කියන දේ. ඉතින් වාසි අවාසි හැමදේම තියෙනවා. ඉතින් එහෙම මට අයිඩියා එකක් දෙන්න බෑ ඔයා ඩෙක් කරන්න ඔයා එන්ජින් කරන්න කියලා මට. මම කියනවා නම් ඉතින් කෙනෙක් කැමති වෙන්න පුළුවන් එන්ජින් සයිඩ් එකේ එන්ජින් එකේ වැඩ කරන්න. තව කෙනෙක් කැමති වෙන්න පුළුවන් නැවිගේෂන් සයිඩ් එකේ වැඩ කරන්න. ඉතින් ඒක ඒ කෙනා අනුව තමයි තීරණය වෙන්නේ මොකද්ද කරන්න ඕනේ කියන එක. ඉතින් වාසි අවාසි ගොඩක් තියෙනවා. ඒක කම්පෙයාර් කරන්න බෑ. ඉතින් මේක එන්ජින් හොඳයිද ඩෙක් හොඳයිද කියන එක. ඉතින් ගොඩක් දේවල් එකම වගේ. ඉතින් සැලරීස් ගත්තහම වර්කින් අවර්ස් ඒ වගේ දේවල් ගොඩක් එක වගේ. අර ජොබ් එකේ විදිය තමයි වෙනස් වෙන්නේ එන්ජින්ද ඩෙක්ද කියන එක. ඊට පස්සේ ඔය ටික තමයි තිබ්බේ YouTube එකේ පෝස්ට් එකේ ප්‍රශ්න. ඊට පස්සේ මම Facebook එකේ තියෙන ප්‍රශ්න දෙක තුනකටත් උත්තර දෙන්නම්. Facebook එකේ දාපු පෝස්ට් එකට තියෙන ප්‍රශ්න. ඉතින් ඊළඟට තියෙනවා O level result වලින් රේටිං කරලා පස්සේ කාලෙක කැඩෙට් එක්සෑම් ලියන විදිය සහ ඒකට ඕන සුදුසුකම් ටික කියන්න. O level රේටිං කෙනෙක් වෙන්න O level result ඕන වෙන්නේ maths, English, science වලට C passes 3ක්. ඉතින් එහෙම O level result එකක් අරගෙන රේටිං කෝස් එකක් කරලා පස්සේ යා ක්ලාස් 3 එක්සෑම් එක කරනවා නම් ක්ලාස් 3 එක්සෑම් එක කරන්න පුළුවන්. ඉතින් එයාට ආයි මේ වෙනම රිසල්ට් එකක් ඕන වෙන්නේ නැහැ. ඉතින් එයාගේ ඕන සුදුසුකම රේටිං කරන්න C passes 3ක්. ඊට පස්සේ එයාගේ C experience එක මාස 36කින් පස්සේ එයාට පුළුවන් ක්ලාස් 3 එක්සෑම් එකට ෆේස් කරලා එක්සෑම් එක කරලා ඉවර වෙලා COC එක අරගෙන ඔෆිසර් කෙනෙක් විදියට නැවකට ජොයින් වෙන්න. ඉතින් ඊළඟට තියෙන ප්‍රශ්නෙත්
AB කෙනෙක් ඔෆිසර් කෙනෙක් වෙන්න O level result කොහොමද තියෙන්න ඕනේ? O level result වලින් බැරිද? O level result වලින් ඔෆිසර් කෙනෙක් වෙන්න පුළුවන්. මම අර ඉස්සෙල්ලත් කිව්වා වගේ ඉතින් එයා ඒ C passes 3 අරගෙන result අරගෙන ඒක course එක කරලා එයාට මේ ඒ මොනවාද මාස 36ක් සේල් කරලා එයාට class 3 exam එක කරන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ ප්‍රශ්න දෙකම එක වගේ. ඉතින් ඒ දෙකට උත්තර හම්බෙන්නේ නැතිවා. හිතනවා ඔයාලට ඔක්කොම ප්‍රශ්න වලට උත්තර හම්බෙන්නේ නැති කියලා. ඉතින් මේක තමයි මගේ Q&A පළවෙනි part එක. ඉතින් මම ඉස්සරහට මේක මේම ඔයාලගෙන් ප්‍රශ්න අහලා ඒවට උත්තර දෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් මම මේ ප්‍රශ්න බලද්දි මට තේරෙන දෙයක් තමයි ගොඩක් අය දැන් කැඩට් කෝස් එක ගැන රේටිං කෝස් එක ගැන අයිඩියා එක අඩුයි. ඉතින් මම ඉස්සරහට බලාපොරොත්තු වෙනවා මේ කැඩට් කෙනෙක්ට දැන් තියෙන රෙගුලේෂන් එක අනුව මාස 12කින් කොහොමද කෝස් එක කරලා ඉවර කරන්නේ, අපි කෝස් එක කරන කාලේ කොහොමද වුනේ, සහ මේ සීමන් කෙනෙක් වෙන විදිය සහ ඒ කෙනෙක් ඔෆිසර් කෙනෙක් වෙන්නේ කොහොමද කියන මේ හැම දෙයකම වීඩියෝස් කරන්න. ඉතින් මේක ඇත්තනම් පොඩි වීඩියෝ එකක් විදියට මම කරන්නේ. මම හිතනවා ඔයාලට අයිඩියා එකක් එන්න ඇති කියලා. ඉතින් එහෙනම් වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් ලයික් එකක් දාගෙන යන්න. කමෙන්ට් එකකුත් දාන්න අනිවාර්යෙන්. එහෙනම් අදට මම ගිහිල්ලා